ඒ මොකද? මේන්න මොකද ප්‍රශ්නේ? ඇයි? ඇයි අම්මට දැන් බයිනේ මොකද තරහ වෙලා? මං තූතු මැණික. ආ ඒ මොකද තරහ වෙලා තියෙන්නේ පුතා? ඇයි? අම්මා මොකද කරේ මං පුතාට? අම්මා බේත් දාමු කීවද? චූට්ටක් බේත් දාමු. ආ බේත් දාමු කියලාද මේ? ඔව්. දාගමු ඔය තූල තියලානේ හැමදාම අර. හොඳ වෙන්න එපා. හ්ම්. ඕනේ නෑ ඕනේ නෑ මගේ පුතාට බේත් දාන්න ඕනේ නෑ. චූට්ටක් දාමු ඈ. චූට්ට දාමු. අප්පයි. තුත්ත දාමු. ලීනු අම්මා බේත් දාමු කියනවා. ඒ ගහනවා ඈ. බේත් දාමු කියනවා මගේ පුතා. මං අරන් එන්නම් බේත් එක. ආ බේත් එක ගත්තා. කො කො අරන් බේත් දාන්න. කො. කො කො තුත්ත. සැර මෙයාගේ. එපා පුතේ අම්මට පයින් පවුනේ. චූට්ට. මොකද වෙන්නේ? ගෑනුන්ට රිදෙනවද නෑනේ? කො. ඇඟේ නෑ. ඇඟේ නෑ. ඔය හපයි අම්මේ. කෝට්ටක් ගේන්නේ නෑ. කෝට්ටක්. බයින්නකෝ ඔයා ඔයා බයින්නකෝ. ඉන්න ඉන්න. චූට්ටක් දාගමු අපි ඈ. ඒ පොඩ්ඩක් ඉන්න ඔය කියන එක අහන්න. නෑ බේත් එක ඇත්තටම අරන් එන්න. බේත් එකක් දෙන්නේ. බේත් එක අරන් එන්න නෑ. අං ගිහින් බලන්න අම්මා බේත් එක ගේන්නද ගියේ කියලා. ගේනවද පුතේ? හැංගෙන්න වෙයි එහෙනම්. නන්නෝ ගේනවද?.